කොළඹ නගරයේ පුංචි ගෙයක් ඇතුලේ සජිත කියලා දුප්පත් තරුණයෙක් ජීවත් වෙනවා. ඔහුගේ හීනය වුණේ YouTube නාලිකාවකින් ෆේමස් වෙන්න. ඒත් ගෙදර අය කියන්නේ ඕක හරියන්නේ නැහැ, ඕව කරලා සල්ලි හොයන්න බැහැ, හරි හමන් ජොබ් එකක් හොයාගන්න කියලා. ඒත් ඒවා කිසිම දෙයකට සජිත කැමති නැහැ. සජිත කැමති YouTube channel එකක් කරන්නමයි. ඉතින් සජිතට ලොකුවට ෆෝන් එකක් නැහැ, කැමරා එකක් නැහැ. ඒ වුණාට සජිත තියෙන ෆෝන් එකෙන් පටන් ගන්නවා. නමුත් ඒකේ කැමරා කොලිටි නැහැ. සජිත එඩිට් කරන්න දන්නේ නැහැ. නමුත් ඔහු පුළුවන් විදියට පළවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ දෙවැනි වීඩියෝ එකත් අප්ලෝඩ් කරනවා. නමුත් පළවෙනි වීඩියෝ එකට වීව්ස් 12යි. දෙවැනි වීඩියෝ එකට වීව්ස් 7යි. සජිත හිතනවා අම්මලා කියනවා වගේ වැඩේ හරියන්නේ නැහැ, මට මේක අතාරින්න වෙයිද කියලා. නමුත් සජිත මෙහෙම කල්පනා කරලා කරලා වීඩියෝ එකක් දානවා. මේක මගේ අන්තිම වීඩියෝ එක වේවි කියලා. ඊට පස්සේ එක දවසින් රෑ මේක වෛරල් වෙන්න පටන් ගන්නවා. වීව්ස් 100 එනවා, 2000 එනවා, 50,000 එනවා. ඊට පස්සේ වීව්ස් 1 මිලියන් වෙනවා. වැදගත් වීව්ස් නෙමෙයි, ඒකට ආපු කමෙන්ට්. මට ඔය මගේ ජීවිතේට ඔයා මොටිවේෂන් එකක් වුණා. ප්ලීස් වීඩියෝ දාන එක නවත්තන්න එපා. අපි ඔයත් එක්ක ඉන්නවා කියන වගේ ගොඩක් කමෙන්ට්ස් ආවා. ඉතින් ඔයාලා හිතන දේ වෙන්නේ නෑ, වෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙන දේම අපිට නොලැබෙන්න පුළුවන්. නමුත් මේ වැඩේ හරියන්නේ නෑ කියලා අතාරින එකට වඩා වටින්නේ ඒ වැඩෙත් කරන ගමන් හරියයි කියලා හිතන තව වැඩක් පටන් ගන්න එක. එහෙනම් ගිහිල්ලා එන්නම්. මේ වගේ වීඩියෝ දිගටම අහන්න කැමති නම්, බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න.